ඔබ බොහොම ආදරෙන් මගේ චැනල් එකට පිළිගන්නවා. ජීවිතය තනියම ජයගමු. ඔබට කවුරුත් නැති බව දැනෙන වෙලාවල් තියෙනවද? හැමෝම ඉන්න වෙලාවට හිනා වෙන්න ඕන කෙනෙක්ට පුළුවන්. හැබැයි නියම ජයග්‍රාහකයෙක් කියන්නේ තනියම වැටුණු තැනින් නැගිටලා ලෝකයටම තමන් කවුද කියලා පෙන්වන කෙනාටයි. තනියම ඉන්න එක පාළුවක් නෙවෙයි. ඒක ඔබේ ශක්තියක් කරගන්න. ඔබ ඔබව හඳුනාගන්නේ ඔබ තනියම ඉන්න වෙලාවටයි. වෙනත් අය ඔබ ගැන හිතන දේ ඔබේ අනාගතය තීරණය කරන්න ඉඩ දෙන්න එපා. ඔබේ ගමන යන්න ඔබට කාගේවත් අවසර අවශ්‍ය නැහැ. ලොකු ගමනක් යන්න ඕනේ එක පාරටම නෙවෙයි. අද ඔබ ගන්න පුංචි තීරණය හෙට ඔබේ ජීවිතය වෙනස් කරන විශාල ජයග්‍රහණයක ආරම්භය වෙන්න පුළුවන්. සිංහයා දඩයම් කරන්නේ තනියම, ඒත් ඌ වනාන්තරයේ රජා. ඔබේ ජීවිතයේ රජා වෙන්නත් ඔබට තනියම සටන් කරන්න සිද්ධ වෙයි. අද ඔබට උදව් කරන්න කවුරුත් නැති වෙන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න, ඔබේ සාර්ථකත්වය දවසක ලෝකයම දකිනවා. අදම පටන් ගන්න. ඔබේ එකම තරඟකරුවා ඔබමයි. හෙට වෙද්දි අදට වඩා හොඳ කෙනෙක් වෙන්න උත්සාහ කරන්න. ඔබට ජය.